කට්ටිය එකතු වෙමුද කෙල්ල කොල්ලෝ ටික මොනවටද කැරට් දෝසි හදන්නේ මොකද කියන්නේ හදමු බං හදමු හරි බට්ටික් ගන්නකෝ කැරට් ග්‍රෑම් 250ක් ගන්න ඕනේ වැඩේට කැරට් ග්‍රෑම් 250ක් හොඳට ග්‍රේට් කරලා භාජනයකට දාගන්න ඔන්න කේස් එක ආවා මිලිලීටර් 200ක් මේ කිරි පොල් කිරි දාන්න ඕන කට්ටිය පොල් කිරි දාන්න පුළුවන් පිටි කිරි දාන්න ඕන කට්ටිය ඕන එකක් දාන්න පුළුවන් දාන්න සීනි ග්‍රෑම් 75යි රට කජු ටිකක් පොඩියට කපලා හරිද දාලා හොඳට මේ මද රස්නේ හොඳට මෙන්න මේ විදියට තික් පේස්ට් එකක් එනකන් හොඳට මේ කුක් කරගන්න ඕන කුක් කරගෙන මේ විදියට හොඳට තද කරන්න ඊට පස්සේ ෆ්‍රිජ් එකට දාන්න දාලා පැය දෙක තුනකින් අරගෙන මෙන්න මේ විදියට කෑලි කපලා ඕගොල්ලන්ට පුළුවන් ලස්සන්ට ගෙදර කැරට් දෝසි අදාගෙන ෆන් එකේ ඉන්න යකෝ මේක හදමු බං මේක හදමු හරි පුළුවන් ඉතින් මේ ආදල්ලගේ කැරට් දෝසියක් ඒකක් බොන ගමන් හදාගෙන කාලා කෙල්ල කොල්ල සෙට් එක ජොලියේ ඉන්න තමයි මේවා කියලා දෙන්නේ රයිට් ඉතින් කැමති කට්ටියට රේසින් එකක් උඩින් දියන්න පුළුවන් නැත්තම් ඒව අවුලක් නෑ බං අවුලක් නෑ හරි එහෙනම් ජය වේවා ෆිට් එකේ මුවා හරිද ෆිට් එක ඕන